අයබෝවන් දවසේ පුවත් සවිස්රාත්මකවගෙන එන සිත ටීවී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මේ. මම රුවින්දයා සයුරේ සුදසිංහ ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත. විසිවන සංශෝධනය ගැසට් පත්‍රයට ඇමති රවීගෙන් හිටපු පාලකීන්ට අභියෝගයක්. ළමා අපචාර වැළැක්වීමට විශේෂ වැඩපිළිවෙලක්. පීටර්සන් සහ ගේල් ගුවන් යානයක් බිම හෙළයි. ජනාධිපතිතුමන් අද දිනේ පැවති උත්සව සහ වැඩසටහන් කිහිපයකට සහභාගී වුණා. දූරේ වැඩබාර ගැනීමෙන් අනතුරුව ඒ බව රාජ්‍ය නායකයා වෙත සැලකිරීමේ සම්ප්‍රදාය ඉටු කරමින් නව ගුවන් හමුදාපතිවරයා මෙලෙස ජනාධිපතිතුමා හමුවුණා. ගගන් බුලත්සිංහල මහතා ශ්‍රී ලංකාවේ 15 වන ගුවන් හමුදාපතිවරයා ලෙස වැඩබාර ගැනීම සනිටුහන් කරමින් ජනාධිපතිතුමා වෙත සමරු තිරණයක්ද පිළිගැන්වුණා. මේ අතර ඊයේ දිනේදී ජනාධිපතිතුමන් ජෙනරාල් ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ අභිනවයෙන් ඉදිකරන ලද චෛත්‍යරාජයන් වහන්සේගේ කොත නිරාවරණය කිරීමේ උත්සවයට එක් වුණා. මහා සංඝරත්නයේ සෙත් පිරිත් මැදේ අභිනව චෛත්‍යරාජයන් වහන්සේට ප්‍රථම මල් පහන් පූජාවද ජනාධිපතිතුමන් අතින් සිදු වුණා. වසර 7ක සේවා කාලයක් අවසන් කර සිය රට බලා පිටත් වන සෞදි අරාබි තානාපති අබ්දුල් අසීස් අල් ජමාස් මහතා අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී ගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හමුණා. එතුමාගේ නිල කාලය තුළ දෙරට අතර සම්බන්ධතා ශක්තිමත් කිරීමට සහ ආර්ථික සහයෝගීතාව වර්ධනය කිරීමට ඉටු කළ කාර්යභාරය මෙහිදී ජනාධිපතිතුමාගේ ඇගයීමට ලක් වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දෙවුණුවර ආසන සංවිධායකවරයා ලෙස සුනිත් නිලංග හෙන්ද විතාරණ මහතා පත් කර තිබෙනවා. වර්තමාන දේශපාලන ශේෂ්ත්‍රයේ හැරවුම් ලක්ෂයක් සනිටුහන් කරමින් කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හිමි වූ 20 වන ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අද රජයේ මුද්‍රණාලය වෙත ලැබී තිබෙනවා. එහි ඉංග්‍රීසි පිටපත ඊයේ රාත්‍රියේත් සිංහල හා දෙමළ පිටපත් අද දිනේත් මුද්‍රණාලය වෙත ලැබුණු බවයි එහි ප්‍රකාශකයෙකු සඳහන් කළේ. ඒ අනුව අද දින 20 වන සංශෝධනය ගැසට් කර ප්‍රකාශයට පත් කරනු ඇත. අපේ රටේ දේශපාලනය තුළ මෑත කාලීනව පරිවර්තනයන් රැසක් සිදු වුණා. මේ අතරින් 19 වන ව්‍යවස්ථා සංශෝධනය ප්‍රධාන වශයෙන් ගන්නට පුළුවන්. ඉන් අනතුරුව සමාජයේ කතිකාවට ලක්ුණේ දේශපාලඥයින් අවදි කළේ තමන්ගේ මාතෘකාව විදිහට 20 වැනි සංශෝධනය. හැබැයි 19ටත් වඩා මේ වෙනකොට 20 ගැන විවිධ මත, විවිධ අදහස් ලැබෙමින් පවතිනවා. උඩින් මිතුරු යටින් හතුරු, එහෙමත් නැතිනම් උඩින් එකක් යටින් එකක් වගේ දේශපාලන පක්ෂ අතරත්, සුළු පක්ෂ අතරත්, ස්වාධීන කණ්ඩායම් යයි කියා ගන්නා කණ්ඩායම් අතරත් 20 ගැන තියෙන්නේ මතවාද රැසක්. මේ සියලු මතවාද අතරතුර අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පාර්ලිමේන්තු මන්ත්‍රී ආසන 225කින් සමන්විත නව මැතිවරණ ක්‍රමයක් සහිත 20 වැනි සංශෝධනය කැබිනට් මණ්ඩලයට යොමු කළා. ඊට දිගින් දිගටම සුළු පක්ෂවලින් එල්ල වුණු බලපෑම් සහ ප්‍රධාන දේශපාලන පක්ෂවලින් එල්ල වූ අහිතකර තත්ත්වයන් නිසා එය වෙනස් කරන්නට සිදුවනවා. පසුව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් වන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඉදිරිපත් කළ මන්ත්‍රී ධුර ආසන 237කින් සමන්විත මැතිවරණ ක්‍රමයක් රට තුළ ක්‍රියාවට නංවන 20 වැනි සංශෝධන පනත් කෙටුම්පතට කැබිනට් මණ්ඩල අනුමැතිය හිමි වුණා. ඉන් සතියක පමණ කාලයක් ගත වෙද්දී අද වන විට 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත ගැසට් කිරීම සඳහා මේ වන විට ලැබී තිබෙනවා. මේ අනුව ඊයේ රාත්‍රිය වන විට නව මැතිවරණ ක්‍රමය ඇතුළත් 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට අදාළ පනත් කෙටුම්පත රජයේ මුද්‍රණාලයට ලැබුණු බව රජයේ මුද්‍රණාල අධිපති ගාමනී ෆොන්සේකා මහතා පැවසුවා. කෙසේ වෙතත් අද දහවල් කාලයේදී මෙම සංශෝධන පනත් කෙටුම්පතේ සිංහල හා දෙමළ පිටපත් මුද්‍රණාලයට ලැබුණා. ඒ අනුවයි පසුගිය සිකුරාදා පැවති විශේෂ කැබිනට් රැස්වීමේදී කැබිනට් අනුමැතිය හිමි වූ 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අද දින රජයේ මුද්‍රණාලයේදී මුද්‍රණයට ලක්ව ගැසට් පත්‍රයක් ලෙස ජනතාව අතට පත්වන්නේ. ඊයේ පැවති පක්ෂ නායක රැස්වීමේදී විශ්වාස භංග යෝජනා සම්බන්ධයෙන් ගත් තීරණ සහ එක්සත් ජනතා නිදහස් සන්ධාන විශේෂ හමුවේදී පැමිණි එකඟතාවයන් පිළිබඳව අද පැවති මාධ්‍ය හමුවකදී සන්ධාන නියෝජිතයින් අදහස් පළ කළා.
රවි කරුණානායක මුදල් අමාත්‍යවරයාගේ වෙහිව තියෙන මේ විශ්වාස භංගය ඒ විවාදය ජූලි මාසයේ 6 වෙනි සඳුදා විශේෂ දිනයකට ලබා ගත්තා. ඒ අනුව උදේ 9:00 සිට 6:00 දක්වා විවාදය පැවැත්වෙනවා. 6:30 ඡන්දේ විමසනවා ඒ විවාදයේ සම්බන්ධයෙන්. දෙවනි කාරණේ තමයි අග්‍රාමාත්‍යතුමාට එරෙහි වූ විශ්වාසභංග යෝජනාව. සභානායකතුමා කිව්වා ජූලි මාසයේ 3 වෙනි සතියේ අගමැතිතුමාට එරෙහිව විශ්වාසභංගය විවාද කිරීම සඳහා අවස්ථාවක් ලබා දෙනවා. අතිගරු ජනාධිපතිතුමා අපිට දැනුවත් කරා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයට අදාළ ගැසට් පත්‍රය ඉනිකුත් වෙනවා කියන. මේ මැතිවරණ ක්‍රමයේ පිළිබඳව අධ්‍යයනය කරන ලද විශේෂඥයන්ගේ මතය වුණේ ප්‍රායෝගික නම් මේක 250කට 255කට යන්න ඕන කියලා. ඒ නැත්තම් අපිට මේක වැඩි කර ගැනීම වුවමනාවක් නෙවෙයි. අපිට ඕන මේ ක්‍රමය නීති පොතට ඇතුළත් කිරීමේ තියෙන අවශ්‍යතාව. සියලුම නායකින්ක පෙළකට අරගෙන ඒ නායකින් සම්බන්ධ කරගෙන ඊළඟ මැතිවරණය මෙහෙවීමේ වගකීම තමයි සාකච්ඡා කරුවේ විශේෂයෙන්ම ඊයේ දවසේ. දැන් මම දැක්කා හැම වෙලාවෙම තියෙනවා මේ කල්ලිකුත්තු පාර්ලිමේන්තුව. ෆයර් ඩේට් තියෙනවා පාර්ලිමේන්තුව. කල්ලිකුත්තු භාණ්ඩයක් කතා කරනවා කල්ලිකුත්තු පාර්ලිමේන්තුවක් ගැන. මහා වීලුවක් නේ මේක. 2014 මහබැංකු වාර්තාව ඉදිරිපත් කරේ කවුද? දැන් ඉන්න ආණ්ඩුවනේ. ඒකේ තියෙන එක් එක් ක්ෂේත්‍රවල තියෙන කැපී පෙනෙන දියුණුව දිහා බලන්න. කවුද කලේ කියලා කල්පනා කරන්නේ පෞගිය ආණ්ඩුවේ. අද මොකද්ද වෙලා තියෙන්නේ? අද සම්පූර්ණ කඩාවැටෙමින් තියෙන ආර්ථිකය. ඒ නිසා මේ ආණ්ඩුවේකට වග කියන්නේ. දැන් මේගොල්ලෝ ඇයි මාමැතිවන්නක් ඉල්ලන්නේ? සාර්ථක ආණ්ඩුවක් කරනවා නම් මාමැතිවන්නක් ඉල්ලනවා. සාර්ථක ආණ්ඩුවක් කරනවා නම් අපිට සහාය දෙන්න වෙනව නේද? ආර්ථික පැත්තකින් අපේ විදේශ ප්‍රතිපත්තිය අනතුරේ හෙලද්දි ආර්ථිකය අනතුරේ හෙලද්දි අපේ යුතුයකමත් වෙනවා ඉල්ලන්නේ දෙන්න. එහෙම දුන්නොත් අපි කරනවා. මාසෙන් මේ ආර්ථිකය ආපහු නිවෙන්නට කියනවා. මාසෙන්. ආපහු මාසෙන් මේක අනිත් පැත්ත අරෝ. මේ අතර පසුගිය දිනවල පැවති විපක්ෂ නායකවරයා සම්බන්ධ ගැටලුව සහ පක්ෂයේ මීළඟ අගමැතිවරයා සම්බන්ධයෙන් මාධ්‍ය වේදීන් නැගු ප්‍රශ්නයකට විපක්ෂ නායක නිමල් සිරිපාලද සිල්වා මහතා පිළිතුරු ලබා දුන්නා. මේමයි ඒ ගැන කියන්න තියෙන්නේ මම අගමැති වෙනවද වෙන කෙනෙක් අගමැති වුණා කියන එක නෙවෙයි. අපට උන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වයෙන් ආණ්ඩුවක් පිහිටවන්න. ඒක තමයි රත්නහාමුදුරු කියලා තියෙන්නේ. ඒ අයට කරන්න බැරි නම් දීලා යන්න. ඒ අයට විශ්ව සම්මත කරන්න බැරි නම් එයාට යන්න පුළුවන්. අපි ආණ්ඩුවක් පිහිටුවලා අපිට ඒ අවස්ථාව දෙන්න කවුද අගමැති වෙන්නේ කියන එක වැදගත් වෙන්නේ නැහැ. පාර්ලිමේන්තුව විසුරුවා හැර ඡන්දයකට ගොස් නව පාර්ලිමේන්තුවක් තුලින් 20 වෙනි සංශෝධනය සම්බන්ධ කළ යුතු බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් පවසනවා. එයද රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තු ශ්‍රවණාගාරයේ පැවති මාධ්‍ය හමුවකදී 20 වෙනි සංශෝධනය හරහා මැතිවරණ යම්කිසි ප්‍රමාදයක් සිද්ධ වෙලා තියෙනවා. සමහරු බලාපොරොත්තු වෙනවා 20 වෙනි සංශෝධනය මොවලා මේක තව කාලයක් ඇදගෙන යනවා. 20 වෙනි සංශෝධනය සම්මත කරනවා නම් මාසයක් ඇති මේක සම්මත කරගන්න. ඒ 200 වැඩසටහනෙන් පස්සේ මැතිවරණයකට ගිහිල්ලා අලුත් පාර්ලිමේන්තුවකින් අවුරුදු 5කට ඉලක්කගත වැඩසටහනක් මේ රටේ ක්‍රියාත්මක කියලා බලාපොරොත්තු. මේ සුළුතර රජයක් විදියට වර්තමාන පාර්ලිමේන්තුවෙන් අනපනත් සම්මත කරගන්න පුළුවන් කමක් නැහැ. අද හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුගේ මියගේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුගේ ශෝක යෝජනා ඉදිරිපත් කරන පාර්ලිමේන්තුව බවට පත් වෙලා තියෙනවා. කලාතුරකින් තමයි වෙනදා ශෝක යෝජනාවක් අලුත් ඡන්ද ක්‍රමය ගෙනලා අලුත් ක්‍රම විදියට ඡන්දට ගියොත් මා හිතන විදියට 150න් වැඩිය අවලංගු ඡන්ද එන්න වාසි තියෙනවා. මෙන්න මීට ටික වේලාවකට පෙර අප වෙත ලැබුණු පුවතක්. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි මයිසිරු පරිප්පු සහ කහ පරිප්පු සඳහා ආනයනික විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද පහළ දමා තිබෙනවා. ඒ අනුව කිලෝග්‍රෑමයට රුපියල් 5ක් ව පැවති බද්ද රුපියල් 475කින් පහත දමා තිබෙනවා. මිට අමතරව පොල් තෙල් හැර මෙරටට ආනයනය කරන ආහාරයට ගනු ලබන අනෙකුත් තෙල් වර්ගයන්හි කිලෝග්‍රෑමයක් සඳහා වන මිල රුපියල් 90 සිට 110 දක්වා ඉහළ දමා තිබෙනවා. රටේ වත්මන් ආර්ථික තත්ත්වය සම්බන්ධව විශේෂ මාධ්‍ය සාකච්ඡාවක් අද මුදල් අමාත්‍යාංශයේදී පැවැත්තුණා. ඒ මුදල් අමාත්‍ය රවි කරුණානායක මහතාගේ ප්‍රධානත්වයෙන් යම් අය කියනවා මේ රටේ ණය බරතල වැඩි වෙනවා කියලා. මේ රාජපක්ෂර සම්බන්ධයෙන් ඒ කරපු අපරාධය ගෙවන්න තියෙන අහිංසක ජනතාව. අපි මේ අපේ පෞද්ගලික වෙනල දෙන්නේ නැහැ. හිටපු ඇමතිවරු සහ ජනාධිපති මම හිතන්නේ නින්දෙන් නැගිටලා කතා කරන යුගයක් තියෙනවා. මේ හැම එකටම කියන්නේ සල්ලි නැහැ කියලා.
මං අභියෝග කරනවා නැවත මේ 17 වෙනි දවස මං අභියෝග කරන්නේ මහින්ද රාජපක්ෂ කරුණාකර පන්සලෙන් පන්සලට ගිහිලා බොරු කියන්නේ නැතුව කරුණාකර හිටපු හැම මුදල් ඇමති වශයෙන් හිටපු ජනාධිපති වශයෙන් එන්න මාත් එක්ක විවාදෙට විවාද කරන අපෝසත් නම් බය නම් අපි තමාගේ ගෙදරට එන්න ඒ තනියෙන් කරන්න බැරි නම් කරුණාකර බන්දුල ගුණ වදත් තියාගන්න කරුණාකර දෙපොළත් එක්ක එන්න බැරි නම් ජනතාවෙන් සමාව ඉල්ලන්න මොකෝ අපි මෙතන ඒ කරපු ආර්ථික සියලු දේම ඔබතුමාලා ඉදිරියේ පෙන්වන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ගිය නොවැම්බර් මාසයේ තිබිච්ච අයවැය මිලියන 8000 ගණක් අවශ්‍යයකට මිලියන 5000ක් දෙනවා කියලා මිලියන 3000යි වෙන් කරලා තියෙනවා. මේ මිලියන 3000 වෙන් කරපුවාම අපිට මේක මාස 4කට වගේ බොහොම කෙටි කාලයකට තමයි මේ ජේෂ්ඨ පුරවැසියන් සඳහා මේක ප්‍රමාණවත් වුණේ. අපි දැක්ක පහුගිය එක මාසයක් මේ මුදල ප්‍රමාද වුණයි කියලා. දිලාන් පෙරේරා ඇමතිවරයා හැම වෙලේම කිව්වේ මේ ආණ්ඩුවට පින්පඩිය ගෙවා ගන්න සල්ලි නැහැ කියලා. මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිවරයා පහුගිය දවස්වල මාධ්‍ය හරහා බොහොම නිර්දිත විදියට කැත විදියට මේගොල්ලෝ උත්සාහ කෙරුවා ආණ්ඩුවට මුදල් නැ ආණ්ඩුව කඩා වැටලා තියෙන කියලා. හැබැයි එකක් කියන්න ඕන ආණ්ඩුවට මුදල් නැත්තේවත් ආණ්ඩුව කඩා වැටලවත් නැහැ. මුදල් අමාත්‍යාංශයේ ඇමතිතුමා අපිට මේ සඳහා අවශ්‍ය මුදල් ප්‍රතිපාදන ලබා දීලා තිනවා. ඒ නිසා මේ මාසේ 15 වෙනිදාගෙන් පස්සේ ඉඳලා හැම මාසෙකම මාසේ 15 වෙනිදාගෙන් පස්සේ ජේෂ්ඨ පුරවැසියන්ගේ සියලු දීමනා ලබා දීමට අවශ්‍ය මුදල් අපිට දැන් ලැබිලා තියෙනවා. කෙටි විරාමයකින් අනතුරුව තව දේශීය පුවත් සමගින් හමුවෙමු. ඔබයලිත් සිත ටීවී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ළමා අපයෝජනයේ පිටුදැකීමේ අරමුණින් ළමා කටයුතු පිළිබඳ අමාත්‍යාංශය සංවිධානය කරන ලද ළමා අපයෝජනයට තිත තබමු වැඩසටහනේ තවත් අදියරක් අද පැවැතුණා එකෝටේ නාග විහාරයේදී. ඉතාමත් බරපතලම ප්‍රශ්නයක් හැටියටයි ළමා අපචාර පිළිබඳව අපට කතා කරන්න සිද්ධ වෙයි. දවසින් දවසම මෙබඳු සිද්ධීන් අපට අහන්න ලැබෙන. මෙබඳු තත්වයක් රටි ඇතිවීම කෙරෙහි බලපාන එක පසුබිමක් තමයි බොහෝ දරුවන්ගේ අම්මා දරුවන් මෙහෙ දමා රට හැරියා. ඒ වගේම බොහෝ පවුල්වල අමුසමියන් අතර විරසක බව මේ තත්ත්වයට හේතුව. මේ සියල්ලකම පසුබිමේ තියෙන්නේ දරුවන්ට ආදරය අහිමි. ඒ වගේම එදා වගේ නෙමෙයි අද රට පුරාම සම්බාහන මධ්‍යස්ථාන කියලා දැන් හැමතැනකම තියෙනවා. කාමර කුලියට තිබේ කියලා හැමතැනකම තිබෙනවා. මේවා පසුබිමේ තියෙන්නේ මේ ළමයින් ගොදුරු කර ගැනීමේ දෙවැන්ත ව්‍යාපාරය. ඒ වගේම Facebook එක සෑහෙන්න බලපානවා. ඒ වගේම අද බරපතලම දේ තමයි තාත්තලගේ බේබදුකම සහ තාත්තලා මත්කුඩු වලට ඇබ්බැහි වෙලා තිබීම නිසා ඒ තාත්තලා තිරිසනුන්ගේ තත්වයට වත් වෙලා අහිංසක හාපටව වගේ දරුවන් තාත්තට ගුදුරු වෙන අවස්ථා හරිම බහුලයි. මේවගේ පසුබිමක් තුළ දවසින් දවසම ශීඝ්‍රයෙන් ළමා අපචාර වැඩි වෙනවා. මේ තත්ත්වයෙන් ගලවා ගැනීමේදී අපි සියලු දෙනාම එකට එක රාශි වෙනවා. අපි සියල්ලෝම එකට එකතු වෙලා මේ බරපතල ප්‍රශ්නයට මුහුණ ලුදුන්නොත් අපේ ළමයින්ගේ අනාගතය අතිශයින්ම ශෝචනීයයි. සියලු දෙනාම 100 දරුවන්ට ආදරය කළ යුතුයි. දරුවන් රැක ගැනීමේ මේ උතුම් කාර්යයට රටමේ ඒක රාශි වෙන්න කියලා අපි විශ්වාස කරනවා මේ ලිංගික අපයෝජන අපචාර ළමයින්ට සිදුවෙන හිංසන අතවරවලට එරෙහිව නැගිටීමේ ශක්තියක් පසුගිය වසර ගණනාවපුර තිබ්බද ඒ වගේම නීතිය හරියාකාරව ක්‍රියාත්මක වුණාද චූදිතයන් ලෙස දඬුවම් ලබා දුන්නද මේක තමයි ප්‍රශ්නයක් කියලා අපි දැක්කේ. අපි විශ්වාස කරනවා මේ වෙනකොට සියලුම ආගමික පූජකතුමන්ලව දැනුවත් කරලා මේ සම්බන්ධයෙන් විශාල කතිකාවක් ගොඩනගා ගන්න. මේ වෙනකොට Facebook සහ සමාජ ජාල වෙබ් අඩවි තුලින් සිදුවෙන හිංසන බලක්වීමට විශේෂ කාර්යසාධකයක් පිහිටවන්න යෝජනා කරලා තියෙනවා. පිට රටක් හැටියට ජාතියක් හැටියට දරුවන් ආරක්ෂා කර ගැනීම වැඩපිළිවෙලක් මේ සම්බන්ධ දියත් කළ යුතුයි කියන හේතු නිසා තමයි ළමා ආරක්ෂක අධිකාරිය මේකට මුල පොල්ල තියෙනවා. අපි එක්කම යෝජනා කරනවා ලිංගික අපයෝජන වලට ලක් වෙන සියලුම අපි වෙතට එන පැමිණිලි හැකික්මනින් පැමිණිලි වලට නඩු විභාග කරලා වසරක් වසර එකමාරක් වෙන කාලයක් ඇතුළතදී මේවට විසඳුම් ලබා දීලා අපි දන්න දරුවන් සම්බන්ධයෙන් එක උසාවියයි තියෙන අපි ඉල්ල තින පුළුවන් හැම පළාතකටම උසාවියක් දෙන්න කියලා. නමුත් අපිට දැන්
වෙන් කරන්න පුළුවන් අඩු ගානේ සති එක දිනයක් දරුවන්ගේ නඩු විතරක් අහන්න වෙන් කරලා ඒ නඩු යහල ඉවර කරන්නත් අපි කටයුතු කළ යුතුයි. මෙහිදී සාධාරණ සමාජයක් සඳහා ජාතික ව්‍යාපාරයේ කැඳවුම්කරු පූජ්‍ය මාදුලාවේ සෝභිත හිමියන් ළමා අපයෝජන වලට තිත තබමු යන සංකේතාත්මක පුවරුවේ ඇඟිලි සලකුණ තබා අත්සන් කිරීම සිදු වුණා. ශ්‍රී ලංකේ සිනමා ක්ෂේත්‍රයට අනුපමේය සේවයක් ඉටු කළ ප්‍රවීණ රංගධරයෙකු වූ ටෝනි රණසිංහ මහතා ඊයේ අභාවප්‍රාප්ත වුණා. මේ වන විට ඔහුගේ දේහය පුංචි බුරැල්ලේ පිහිටි ඒ මහතාගේ නිවසේ තැන්පත් කර තිබෙනවා. ප්‍රතිභා අපූර්ණ රංගධරයෙකු වන ටෝනි රණසිංහ මහතා පසුගියදා මෙලවින් සමුගත්තා. මේ යන විට 77 වන වියේ පසු ඒ මහතා සිය රංගන කෞශල්‍ය චිත්‍රපට ටෙලිනාට්‍ය ඔස්සේ ජාත්‍යන්තරයට පවාගෙන යාමට සමත් වුණා. පසුගියදා පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබුවින් සිටියේදී අභාවප්‍රාප්ත වූ ඒ මහතාගේ දේහය මේ වන විට 163/3 එකින් එක පුංචි බොරැල්ල සිරිදම්ම මාවතේ පිහිටි ඒ මහතාගේ නිවසේ තැන්පත් කර තිබෙනවා. ප්‍රතිභාපූර්ණ රංගධරයෙකු වූ ටෝනි රණසිංහ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු එළබෙන සිකුරාදා වැලිසර මත්තුමකල පොදු සුසාන භූමියේදී පවුලේ අය සඳහා වෙන් වූ කොටසෙහි සිදු කිරීමට නියමිතයි. ටෝනි රණසිංහ කලාකරුවා පිළිබඳව කතා කරද්දී අපිට 1960 පටන්ම අපේ වේදිකාව, සිනමාව, ටෙලිනාට්‍ය මේ කියන හැම කලා මාධ්‍යකම විශිෂ්ට දක්ෂතා දක්වපු රංගන ශිල්පියේ, වේදිකා නාට්‍ය අධ්‍යක්ෂකවරේ, වේදිකා නාට්‍ය රචකයේ, ශ්‍රී ලංකාවේ ශේක්ස්පියර් නාට්‍ය සම්බන්ධව ගනිද්දී අපිට හඳුන්වා දීමේ පුරෝගාමියෙක් විදියටත් සලකන්න පුළුවන්. ඔහුගෙන් වේදිකාවටත් සිනමාවටත් ලැබුණු දායකත්වය ඉතාමත්ම විශාලයි. ඔහුගේ අභාවය අපිට වෙච්ච ආඩුවක් විදියට අපිට සලකන්න පුළුවන්. ටෝනි රණසිංහ කියන්නේ විශ්වකෝෂයක්. එයා හොඳට කියවන කෙනෙක්. රංගපෑම ගැන, ඒ වගේම ෂේක්ස්පියර් නාට්‍ය ගැන, විදේශික නාට්‍යයන් ගැන හොඳට අධ්‍යයනය කරලා අනිත් අයට දැනුම බෙදා දෙන්න තරම් බොහොම ශ්‍රේෂ්ඨ පුද්ගලෙක්. මටත් ලොකු වාසනාවක් ලැබුණා හිම හංසි කියන ටෙලිනාට්‍යයේ මෙතුමත් සමග රඟපාන්න අවස්ථාවක් ලැබුණා. ටෝනි රණසිංහ කියන චරිතය, එයා රඟපාපු චරිත ඇත්තටම බොහොම අපිට ඉගෙන ගන්න පුළුවන් චරිත. ඉතාම ඉහළ දක්ෂතාවයක් තියෙන, ගෞරවයෙන් ඔහුගේ රඟපෑම් අධ්‍යයනය කරන්න පුළුවන් චරිතයක් කියලා මට මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්න පුළුවන්. බලශක්ති අර්බුදයට තිරසාර විසඳුමක් වශයෙන් ශ්‍රී ලංකාව මේ වන විට මිල අවම පුනර්ජනනීය බලශක්ති ප්‍රභවයන්ට යොමු වී ඒ තුළින් සාර්ථක ප්‍රතිඵල අත්පත් කරගෙන ඇති අතර තම රාජ්‍යයේද පුනර්ජනනීය බලශක්ති ප්‍රභවයන් කෙරෙහි යොමු වීමට අදහස් කරන බවත්, ඒ සඳහා ශ්‍රී ලංකා රජයේ සහය අපේක්ෂා කරන බවත් සීෂෙල්ස් රාජ්‍යයේ හිතානාපති වැවන් විලියම් මහතා පවසනවා. ඒ මහතා මේ අදහස් පළ කළේ ඊයේ පෙරවරුවේ විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයේ පැවති නිල සාකච්ඡාවකදී. මෙහිදී අදහස් දැක් වූ අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා පැවසුවේ 2015 වසර අවසන් වන විට ශ්‍රී ලංකාවේ විදුලිය එනිය 100% කිරීමට අදහස් කර ඇති බවත්, දෛනිකව ඉහළ යන විදුලි ඉල්ලුම සපුරාලීම වෙනුවෙන් සාම්ප්‍රදායික බලශක්ති ප්‍රභවයන් වෙනුවට මිල අවම පුනර්ජනීය බලශක්ති ප්‍රභවයන් වෙත යොමු වන බවයි. එසේම දෙරට අතර දීර්ඝකාලීනව පවතින දීපාර්ශ්වීය රාජතාන්ත්‍රික සම්බන්ධතා තවදුරටත් තහවුරු කරමින් ශ්‍රීෂෙල්ස් රාජ්‍ය තුළද බලශක්ති අර්බුදයකට විසඳුම් වශයෙන් විකල්ප බලශක්ති ප්‍රභවයන් ව්‍යාප්ත කරලීමට ශ්‍රී ලංකා රජයේ පූර්ණ සහය ලබා දෙන බවද අමාත්‍ය රණවක මහතා අවධාරණය කළා. දවසේ පොත්පත් විපරම දැන් මව්බිම. හෙට බොරැල්ලෙන් ජවිපේ සටන ආරම්භයි. පෙම්වතා නැති වෙයි. 20 වැනි සංශෝධනය ගැසට් මගින් ප්‍රකාශයට. මෛත්‍රී මහින්ද එකතු කරන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් කමිටුවක්. ලංකාදීප අවුරුදු දෙකකට පසු වාස්ටැප් වෙනත් නඩුවකට යලිත් හිරගෙදරට. බැසිල් ඇප මත මුදාහරි. නව ගුවන් හමුදාපතිට රාජකාරී යෂ්ටිය බාර දෙමින් විසඳුම සැප්තැම්බරයට පෙර ඕනෑ. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහකොමසාරි ශ්‍රී ලංකාවට කියයි. ලක්බිම 20ට පෙර මහමැතිවරණය ඉල්ලා එක්සත් ජාතික පක්ෂයෙන් ජන බල මෙහෙයුමක්. රවීගේ විශ්වාස භංගය ජුලි 6 සුළු පක්ෂ ඡන්ද පත්‍රිකා දෙකක් ඉල්ලති. පොලිස් ලොක්කන් 3 සේවා දිගුවක්. දිනමින මහාචන්දයට එක්සත් ජාතික පක්ෂයෙන් ප්‍රබල කණ්ඩායමක්. නායක රනිල්ගෙන් මහලේකම් කබීරට උපදෙස්. මහින්දගේ රැස්වීම් වලට සෙනකගෙනා බස්වලට 1,425 ගෙවා නැහැ. ඇමති රංජිත් මද්දුම බණ්ඩාර.
කරාපිටි අර්බුදයෙන් රෝගීන් 1400කගේ ජීවිත අනතුරේ මහනුවර ඇසළ මංගල්‍යයට කප්සිටු වීම අගෝස්තු 15 දා දිවයින ජනපතිගෙන් නිල් එළියක් මහින්ද සමග සන්ධානය දිනවීමට කමිටුවක් එක්සත් ජාතික පක්ෂය 20ට සහය නොදෙන්නේ නම් වහාම ආණ්ඩුව වෙනස් කරන්න රතන හිමියෝ ජනපතිගෙන් ඉල්ලති ගිය ආණ්ඩුවේ අයගේ චෝදනා විභාග කිරීමට උසාවිත් මදි ඇමති කිරියැල්ල යලිත් විරාමයක්. හොංකොංහි මතභේදකාරී ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණයන්ට විරෝධය පළ කරමින් මෙන්ම සහය පළ කරමින් එරට වැසියන් කණ්ඩායම් දෙකක් ලෙස වීදි බැස සිටිනවා. විදෙස් මාධ්‍ය වාර්තා කළේ අද දවස පුරා එරට ව්‍යවස්ථාදායක කවුන්සිල ගොඩනැගිලි ඉදිරිපිට මෙලෙස උද්ඝෝෂණ පැවති බවයි. හොංකොංහි නව ව්‍යවස්ථා සංශෝධනය අඩංගුවන මූලික කරුණ වන්නේ 2017 වර්ෂයේදී පැවැත්වීමට නියමිත රාජ්‍යයේ ප්‍රධානියා වන ප්‍රධාන විධායකවරයා තෝරා ගැනීමේ ඡන්දයේදී පුරවැසියන්ට ප්‍රථම වරට ඡන්දය භාවිත කිරීමට අවස්ථාව උදා කර දීමයි. නමුත් බීජිං හිතවාදී කමිටුව විසින් එම ඡන්ද අපේක්ෂකයන් අනුමත කිරීම සිදුවනවා. මීට විරෝධය පළ කිරීමට එක්ව සිටින උද්ඝෝෂකයන් පවසන්නේ මෙම නීතිය බලාත්මක වීමෙන් නිරතල වෙනස් වීම පාවා දීමකට ලක්වන බවයි. එමගින් ප්‍රජාතන්ත්‍රවාදයේ උල්ලංඝනය වන බව ඔවුන්ගේ අදහසයි. කෙසේ වෙතත් බීජිං හිතවාදී උද්ඝෝෂකයන් පවසන්නේ මෙම පනත අනිවාර්යෙන් සම්මත විය යුතු බවයි. ඒ තුලින් රටේ ස්ථාවර භාවයට පිටුබලයක් සැලසෙන බවයි ඔවුන් කියා සිටින්නේ. මේ අතර උද්ඝෝෂණ හේතුවෙන් ප්‍රදේශයේ ආරක්ෂාව තර කිරීමට නිලධාරීන් 200 දෙනෙකුගෙන් සමන්විත දහසකට අධික පොලිස් කණ්ඩායමක් යොදවා ඇතැයිද වාර්තා වනවා. අදාළ මතභේදකාරී පනත එරට වේලාවෙන් අද පස්වරු එකට රජය මගින් ඉදිරිපත් වූ බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. රුසියාව මේ දිනවල විශේෂ හමුදා ප්‍රදර්ශනයක් පවත්වමින් සිටිනවා. ඒ පිළිබඳ වැඩිදුර තොරතුරු සමගින් ලොවට අපුවත් කිහිපයක් වෙතයි දැන් අවධානය. රුසියාව විසින් යුද හමුදා විශේෂ ප්‍රදර්ශනයක් සංවිධාන කරනු ලැබ ඇත්තේ එරට හමුදා වෙනුවෙන් ඩොලර් බිලියන ගණනක නව්‍යකරණයක් ඉදිරියේදී පෙන්නුම් කිරීමේ අරමුණින්. මෙම ප්‍රදර්ශනය ආරම්භ කරමින් අදහස් දැක්වූ රුසියානු ජනාධිපති ව්ලැදිමිර් පුටින් පවසා ඇත්තේ සිය හමුදා දියුණු කිරීමේ අරමුණින් මේ වසර තුල මහද්වීපික බැලස්ටික් මිසයිල 40ක් සෙවට යෙදවීමට බලාපොරොත්තු වන බවයි. යුරෝපීය කොමිසමේ සභාපති ජෝන් ක්ලොඩ් ජංකර් ග්‍රීක රජයේ ක්‍රියාකාරකම් දැඩිලෙස විවේචනයට ලක් කර තිබෙනවා. ඔහු පවසා ඇත්තේ ග්‍රීසිය ආර්ථික වර්ධනය වෙනුවෙන් සිදු කිරීමට බලාපොරොත්තු වන ඇතැම් යෝජනා සම්බන්ධයෙන් යුරෝපීය කොමිසමට සත්‍ය සැඟවීමට ඔවුන් උත්සාහ දරන බවයි. කැලිෆෝනියාවේ බර්ක්ලේහි පිහිටි අවන්හලක බැල්කනික පැවති උපන්දින සාදයක් අතරතුර අයර්ලන්ත ජාතික සිහුන් 5 දෙනෙකු සහ තරුණ කාන්තාවක් ඝාතනයට ලක්ව තිබෙනවා. බැල්කනී නැදවැටීමෙන් මරණ සිදු වී ඇති අතර ඊට හේතුව මෙතෙක් අනාවරණය වී නැහැ. බ්‍රසීලයේ සත්වෝද්‍යානයක පාදයක් අහිමි ෆ්ලෙමින්ගෝ පක්ෂියෙකුට ප්‍රොස්තෙටික් පාදයක් ලබා දීමට වෛද්‍යවරුන් පිරිසකට හැකි වී තිබෙනවා. නමුත් සත්ව ලෝකයේ අත් සහ පාද අහිමි වූ සතුන්ට කෘතිම පාද ලබා දුන් ප්‍රථම අවස්ථාව මෙය නොවේ. සහ පාකිස්තානය අතර අද පැවැත්වීමට නියමිතව තිබූ පළමු ටෙස්ට් ක්‍රිකට් තරගය අද දිනේ ආරම්භ කිරීමට හැකි වුණේ නැහැ. ඒ ගාල්ලට පැවති අධික වැසි සහිත කාලගුණය හේතුවෙන්. මේ අතර කොදෙව් දූපත් වලින් අපූරු ක්‍රිකට් පුවතක් අද වාර්තා වුණා. CPL තරගාවලියට සමගාමීව කුඩා ගුවන් යානයක් බිම හෙලීමේ තරගයක් පවත්වා තිබෙනවා. CPL තරගාවලිය යනු IPL තරගාවලියට නොදෙවෙනි ආකාරයට කැරිබියන් දූපත් ආශ්‍රිතව පවත්වන පන්දු අර 20 ක්‍රිකට් තරගාවලියක්. මේ ක්‍රිකට් වසන්තයේට පෙර සූදානමක් සහ ක්‍රීඩාලෝලින් ආකර්ෂණය කර ගැනීම සඳහා ඔවුන් විවිධ විශේෂාංග මේ දිනවල සිදු කරනවා. එහි එක් පියවරක් ලෙසයි කොදෙව් කණ්ඩායමේ සුපිරි පිතිකරු ක්‍රිස් ගේල් සහ එංගලන්ත කණ්ඩායමේ ප්‍රවේගකාරී පිතිකරු කෙවින් පීටර්සන් එක්ව කැමරාවක් බිම හෙලීමේ ක්‍රීඩාව ආරම්භ කළේ. ඔවුන් දෙදෙනාට ලැබී තිබූ ඉලක්කය ඉහළ අහසේ ප්‍යාසර කරන කැමරාවක් සිය පිත්තෙන් එල්ල කරන පහරකින් බිම හෙලීම.
කුඩා ගුවන් යානයක් ලෙස කැමරාවක් සහිතව ගමන් කරන මේ යානයට පහර එල්ල කරන්නට ක්‍රිස් ගේල් සහ කෙවින් පීටර්සන් දැඩි උත්සාහයක නිරත වුණා. අවසන් ප්‍රතිඵලය වුණේ ක්‍රිස් ගේල්ගේ ඉලක්කය සහ වේගවත් බව නිසාම කුඩා ගුවන් යානය පන්දුවෙන් පහර දී බිම හෙලීමට හැකි වුණා. ඒ සමගින් අද නියමිත සේත ටීවී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හැම වෙලටත් රාත්‍රී 7:30ට සුබ රාත්‍රියක්.